මේ ෆ්ලවර් හෝන් ෂෝට් බොඩි හම්පෙක දැබ්බම තියෙනවා මගේ සයිස් එක අඟල් දෙකම ආරක් විතර මේ පිට රටින් ගෙනම එකක් නෙමෙයි මේ අපේම ලංකාවේ අසලන කොල්ලෙක් අවුරුදු ගානක් ට්‍රයි කරලා මේ බ්‍රීඩ් එක කරලා තියෙන්නේ මම ගිහිල්ලා බැලුවා මේ මාළුවාගේ තියෙන අමුතු ගතියක් ඒකයි මම ගත්තේ නිල් පාට තියෙනවා මේකේ පේනවද මන් දන්නේ රතු තියෙනවා බොහොම ලස්සනයි සමහර කියනවා ලංකාවේ බ්‍රීඩ් කරපුවම මේගොල්ලෝ හරියන්නේ නැහැ කියලා මේ බලන්න මේ අඟල් දෙකම ආරට විතර බලන්න ඕන් එක ඇවිල්ලා තියෙන හැටි අපි බලමු ලොකු වෙනකොට ටිකෙන් ටික මම මෙයාව ගත්තේ ට්‍රයි අවුට් කරන්න මෙයා ලෝකලි මෙයා හොඳ මාළුවෙක් වුණොත් ඒ කියන්නේ සම්පත් නෙමෙයි පැතුම් මෙයාගේ නම පැතුම් මේ පැතුම්ගේ මාළුවෙක් අපි බලමු තාටිය ලොකු වෙනකොට මොකද වෙන්නේ කියලා